අලුත් මලුත් ටෙක්නික් එකක් සමගින් ටෙක්නික් බ්‍රාලුව හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. විනාඩි 5න් ගෙදරදිම කොහොමද සුපිරි ඩ්‍රිල් එකක් හදාගන්න කියන දේ ගැන කතා කරන්න තමයි අද මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එහෙනම් වැඩි වෙලා ගන්න තියමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මුලින්ම මේ සඳහා මේ වගේ DC මෝටර් එකක් අවශ්‍ය වෙනවා. මම මේ මෝටර් එක හොයාගත්තේ ඉවතලන කැසට් රෙකෝඩර් එකකින්. ඔයාලට පුළුවන් මේ වගේ ඉවතලන දෙයකින් ලේසියෙන්ම මේ වගේ මෝටර් එකක් නොමිලේම සොයා ගන්න. ඊට අමතරව ඔයාගේ මෝටරයට ගැලපෙන ප්‍රමාණයේ PVC බටයක් මේ විදිහට අවශ්‍ය වෙනවා. තවද මේ වගේ DC කනෙක්ටර් එකක් අවශ්‍ය වෙනවා. තවද මේ වගේ Veroboard එකකින් කපාගත්තු රවුමක් අවශ්‍ය වෙනවා. මේ අවශ්‍ය වෙන්නේ ඔයාගේ PVC බටේ ඉහළ කෙළවර මේ විදිහට වැසීමට අවශ්‍ය වෙන පරිදි. ඊට අමතරව PCB Push Button එකකුත් අවශ්‍ය වෙනවා. මේ දේ සඳහා ටූල්ස් විදිහට ඔයාලට DC power supply එකක් අවශ්‍ය වෙනවා. Soldering Iron එකක් සහ EM ස්වල්පයක් අවශ්‍ය වෙනවා. අවසාන වශයෙන් ඔයාලට wire cutter එකකුත් මේ දේ සඳහා අවශ්‍ය වෙනවා. දැන් අපි මුලින්ම Veroboard එක උපයෝගී කරගෙන සකසාගත්තු මේ රවුම හරි මැද්දට PCB push button එක සිටින විදිහට මේ විදිහට සකසගත යුතුයි. ඊළඟට මේ කුඩා සිදුර මගින් DC power cable එක මේ විදිහට ඇතුළු කරගත යුතුයි. මේ කේබල් එක නැවතත් එළියට නොයන අයුරින් අපට අවශ්‍ය දිග තබාගෙන මේ විදිහට ගැටයක් දමාගත යුතුයි. ඉන්පසු කේබලයේ මෙම කෙළවර අපගේ PVC බටයේ එක් පසකින් ඇතුළු කර අනිත් පසින් මේ විදිහට එළියට ගත යුතුයි. මෙම වයර් අග්‍රවල ඉන්සුලේෂන් සයිඩ් කට එකක් මාර්ගයෙන් මේ විදිහට ඉවත් කරමින් මේ විදිහට අනිත් පසින් එළියට ගත් ප්ලස් මයිනස් වයර් දෙක EM හා බවුත් එකක් මාර්ගයෙන් අපගේ DC මෝටරේ ප්ලස් මයිනස් අග්‍ර හා සම්බන්ධ කරමින් මේ විදිහට පාසා ගත යුතුයි. ඉන්පසු push button එක තිබෙන ස්ථානයේ plus wire මේ විදිහට වෙන් කරගනිමින් push button එකේ on off අග්‍ර දෙකට අප වෙන් කරගත් plus wire දෙකලවර මේ විදිහට පාසා ගත යුතුයි. අවසානයේදී ඔයාලට push button එකේ on off අග්‍ර හා සම්බන්ධ කරපු plus wire එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉන්පසු මෙම PVC බටේ අනිත් පස ඇති අප පාසාගත් DC මෝටරය මෙම බටය තුළ සමබරව හොඳින් රඳවා ගත යුතුයි. අවසානයේදී ඔයා රඳවාගත් මේ මෝටරය හරියටම සමබරද නැද්ද යන්න මේ විදිහට මෙෂර් කරලා බලා ගන්න පුළුවන්. එහෙම නොවුනොත් ඔයා මේ ඩ්‍රිල් එකෙන් විදින්න යන ඩ්‍රිල් හෝල් එක හරියටම සෙන්ටර් නොවෙන්න ඉඩ තියෙනවා. මේ මෝටර් එක PVC බටයත් සමග හරියටම සමබරව මවුන්ට් වෙලා නම් පමණක් ඔයාට පුළුවන් පුෂ් බටන් එකත් සමග උඩ තියෙන මේ පියන සුපර් ග්ලූ මාර්ගයෙන් මේ විදිහට අලවා ගන්න. අවසානයට මේ වගේ නිමවුමක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී පුළුවන් මේ ඩ්‍රිල් එකට අදාළ කරන චක් එක මේ විදිහට සම්බන්ධ කරගන්න. ඉතින් මේ සඳහා මම අවශ්‍ය කරන චක් එක දරාස් විදිහින් ඕඩර් කරලා තියෙනවා. ඔයාලටත් මේ වගේ චක් එකක් ඕඩර් කරන්න අවශ්‍යයි කියලා හිතුනොත් ඊට අදාළ කරන ලින්ක් එකත් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේ තියෙන්නේ මට දරාස් විදිහින් ලැබුණු පැක් එක. මේ තියෙන්නේ මට ඒ ලැබුණු ඩ්‍රිල් චක් එක. මේ ඩ්‍රිල් චක් එකෙන් ඔයාලට 0.3 ඉඳලා 4 mm වෙනකල් ඩ්‍රිල් බිට් වලින් ඩ්‍රිල් කරන්න අවස්ථාව ලැබෙනවා. මේ තියෙන ඒ T ස්පැනර් එක
සෙට් නට් දෙකක් සමගින් එන 3.17 mm හෝල් එකකින් සමන්විත චක් කනෙක්ටර් එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ සෙට් නට් දෙක තද කිරීමට අවශ්‍ය කරන L ස්පැනර් එක. දැන් අපි මුලින්ම ඩ්‍රිල් චක් එකට කනෙක්ටර් එක මේ විදිහට සම්බන්ධ කරගමු. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් සෙට් ස්ක්‍රූ දෙකකින් සහ ටේප් හැඩයකින් යුක්තව මේ කනෙක්ටර් එක ඩිසයින් කරලා තියෙන බව. මේකට හේතුව මේ කනෙක්ටරේ තියෙන ටේප් හැඩය නිසා ඔයා මේ කනෙක්ටර් එක චක් එකට දාලා උඩට මේ වගේ ටච් එකක් දුන්නාන් පස්සේ හොඳට සම්බන්ධ වෙනවා චක් එකත් එක්ක මේ කනෙක්ටර් එක මොනම හේතුවක් නිසාවත් මේ කනෙක්ටර් එක නැවතත් ගැලවෙන්නේ නැතිවීම. කනෙක්ටර් එක සවි වුණාන් පස්සේ අවසානයේදී ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් අපි මේ ඩ්‍රිල් චක් එක අපේ මෝටර් එකත් එක්ක මේ විදිහට සම්බන්ධ කරගමු. අපිට මේ සෙට් එකත් එක්ක ලැබිලා තියෙන L ස්පැනර් එකෙන් පුළුවන් මේ සෙට් ස්ක්‍රූ දෙක මේ විදිහට තද කරගන්න. ඉතින් මෙතනදී ඔයා මතක තබාගත යුතුම කරුණක් තියෙනවා. ඔයා මේ සෙට් ස්ක්‍රූ දෙක තද කරද්දී දෙපසම එක සමානව තද කළ යුතුයි. එහෙම නොවුනොත් ඔයාගේ මේ ඩ්‍රිල් චක් එකේ ඇලයින්මන්ට් එක හැද වෙන්න ඉඩ තියෙනවා. අවසානයේදී ඔයාලට මෙන්න මේ වගේ නිමවුමක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අපි බලමු මේ ඩ්‍රිල් චක් එකට කොහොමද හරියටම ඩ්‍රිල් බිට් එකක් සවි කරගන්නේ කියලා. ඉතින් මෙතනදිත් ඔයා දැනගත යුතුම කරුණක් තියෙනවා. ඔයා ටී ස්පැනර් එක මාර්ගයෙන් මේ ඩ්‍රිල් බිට් එක තද කරන්න යාමේදී ඔයා තද කරන සෑම පැත්තක්ම එක හා සමානව තද කළ යුතුයි. එහෙම නොවුනොත් ඔයාගේ මේ ඩ්‍රිල් බිට් එකේ තියෙන ඇලයින්මන්ට් එක මෙතනදී වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඔයා හරිම මෙතඩ් එකට ඩ්‍රිල් බිට් එක තද කළොත් ඔයාට මේ විදිහට හරිම ඇලයින්මන්ට් එකට 100%ක් සාර්ථක ඩ්‍රිල් හෝල් එකක් අවසානයේදී බලා ගන්න පුළුවන්. දැන් අපි අපේ ඩ්‍රිල් එකේ වැඩ මේ වෙනකොටත් සාර්ථකව නිම කළා අවසන්. ඒ නිසා අපි අපේ ඩ්‍රිල් එක මේ විදිහට පවර් කරගමු. අවසාන වශයෙන් ඔයාලට පරීක්ෂා කරලා බලන්න පුළුවන් ඔය ඩ්‍රිල් එකේ රොටේෂන්ස් ක්ලොක්වයිස් හරියටම මේ විදිහට තියෙනවද කියලා. දැන් අපි ඇත්තටම ප්‍රැක්ටිකලි මේ ඩ්‍රිල් එකෙන් ඩ්‍රිල් හෝල් එකක් විදලා බලමු මොන වගේ සාර්ථක ඩ්‍රිල් හෝල් එකක් අපිට ලබා ගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් ඇත්තටම හරිම ලෙහෙසියෙන් පහසුවෙන් 100%ක් සාර්ථක හරිම ඇලයින්මන්ට් එකකට ඩ්‍රිල් හෝල් එකක් විද ගන්න පුළුවන් වුණා මේ ඩ්‍රිල් එකෙන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවා අතර ෂෙයා කරන්න. ඉතින් ඔයාලට මේ වගේ ටෙක්නොලොජි ගැන එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ටෙක්නික් බ්‍රෝ යාළුවෝ හැමෝ එක්කම දැනුම ෂෙයා කරගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මේ වගේම ඔයා තාම ටෙක්නික් බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන දක්වන subscribe button එක click කරලා bell icon click කරලා තිබුණොත් මේ වගේ අලුත්ම ටෙක්නික් වීඩියෝ එකක් දාපු සැනින් notification එකක් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් අලුත්ම ටෙක්නික් වීඩියෝ එකකින් හමු වෙනතුරු ටෙක්නික් බ්‍රෝ යාළුවෝ හැමෝටම ප්‍රාර්ථනා කරනවා දැනුමෙන් සපිරි දිනයක් වේවායි කියලා.